සුබ දවසක් දුවේ පුතේ. ඔයාලා සියලුම දෙනා මගේ YouTube channel එකට ඉතාමත් ආදරයෙන් පිළිගන්නවා. මම කලින් ඉංග්‍රීසි ග්‍රැමර් පාඩම් දෙකක් කරලා තියෙනවා. ඒ දෙක බැලුවේ නැත්නම් බලන්න. අද ඉංග්‍රීසි ග්‍රැමර් තුන්වෙනි පාඩම තමයි කරන්න යන්නේ. මේ තුන්වෙනි පාඩමෙන් අපි කතා කරන්න යන්නේ ප්‍රශ්න අහන්නේ කොහොමද? ඒ ප්‍රශ්න ඇහුවම උත්තර දෙන්නේ කොහොමද? ඔව් කියන අර්ථෙනුයි නැහැ කියන අර්ථෙනුයි කියන එකයි. අපි ප්‍රශ්නට කියනවා ක්වෙස්චන් කියලා. ප්‍රශ්නට ක්වෙස්චන් කියනවා. ඔව් කියලා උත්තර දෙනවට ඇෆර්මැටිව් ෆෝම් එක කියලා තියෙනවා. ඇෆර්මැටිව් ෆෝම් එක කියලා කියනවා. නැහැ කියන අර්ථෙට නෙගටිව් කියලා කියනවා. ඒ ටික හොඳට ඉගෙන ගන්න. ක්වෙස්චන් ප්‍රශ්නයක් අහන එක, ඇෆර්මැටිව් ඔව් කියලා උත්තර දෙන එක, නෙගටිව් නැහැ කියලා කියන එක, නැහැ කියලා උත්තර දෙන එක. හොඳයි. අපි දැන් කලින් මගේ ග්‍රැමර් පළවෙනි පාඩමයි දෙවෙනි පාඩමේ වාක්‍ය හැදුවා be verbs ගැන කතා කරා. is එකයි am එකයි are එකයි යොදලා කොහොමද වාක්‍ය හදාගන්නේ කියලා. ඒක බැලුවේ නැත්නම් හොඳට බලලා ඉගෙන ගන්න. දැන් අපි ඒ වාක්‍ය කීපයක්ම අරගෙන අපි අද ප්‍රශ්න හදාගමු කොහොමද අහන්නේ කියලා. මම මෙතන පළවෙනි වාක්‍යය ගත්තා I am a farmer. I am a farmer. මම ගොවියෙක් වෙමි. දැන් මේක ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? මෙතන ක්‍රියාපදේ am. am කියන එක ගොඩාක් වටින ක්‍රියාපදයක්. එතකොට am එක අපි මුලට ගන්නවා. එතකොට am I a farmer? මම ගොවියෙක්ද? මම ගොවියෙක්ද? am I a farmer? අන්න ප්‍රශ්නයක් හැදුවා am එක මුලට දානවා. එතකොට am I a farmer? එතකොට affirmative form එකෙන් ඔව් කියලා උත්තර දෙනවා නම් yes I am a farmer. Yes, I am a farmer. ඒක තමයි affirmative form එක ඔව් කියන අර්ථය. negative එක නම් කොහොමද? නැහැ කියනවා නම් no. I am not a farmer. I am not. I am not a farmer. හොඳට මතක තියාගන්න මේ ටික. ආයිසරයක් මම කියනවා am එක මුලට ගත්තම question එක හැදෙනවා. Am I a farmer? මම ගොවියෙක්ද? affirmative form එකෙන් නම් yes, I am a farmer. ඔව් මම ගොවියෙක්. negative form එකෙන් නම් no, I am not a farmer. නැහැ, මම ගොවියෙක් නෙවෙයි. අන්න ওই විදිහට අපිට ගොඩාක් ප්‍රශ්න අහන්න පුළුවන්, හදන්න පුළුවන්. හොඳයි. අද අපි බලමු ඊගාව එක එහෙමනම් කොහොමද කියලා. මෙතන මම අරගෙන තියෙන he is a kind teacher. ඔහු කරුණාවන්ත ගුරුවරයෙක් වේ. He is a kind teacher. ඒක වචන. නේද? එතකොට is එක තමයි මෙතන අපි ගන්න verb එක. is එක මුලට දානවා. Is he a kind teacher? ඔන්න අපි question එකක් හැදුවා. Is he a kind teacher? affirmative form එකෙන් ඔව් කියලා උත්තර දෙනවා නම් yes, he is a kind teacher. ඔව්. ඔහු කරුණාවන්ත ගුරුවරයෙක්. Yes, he is a kind teacher. negative නම් නැහැ කියලා උත්තර දෙනවා නම් no, he is not a kind teacher. නැහැ. ඔහු කරුණාවන්ත ගුරුවරයෙක් නෙවෙයි. No, he is not a kind teacher. මේක හරීම වැදගත් දුවේ පුතේ. අපි කතා කරද්දී එක්ක ප්‍රශ්නයක් අහනවා. ඒකට අපි උත්තර දෙන්න ඕන එක්ක ඔව් කියලා, එහෙම නැත්නම් නැහැ කියලා. එතකොට question form එකට අපි උත්තර දෙන්න ඕන එක්ක affirmative ඔව් කියලා, එහෙම නැත්නම් negative නැහැ කියලා. මේ අවස්ථා තුන විතරයි තියෙන්නේ අපි කතා කරද්දී. එක්ක ප්‍රශ්නයක් අහනවා, නැත්නම් ඔව් කියලා උත්තර දෙනවා, නැත්නම් නැහැ කියලා කියනවා. මේ ටික හරි වැදගත්. මේ ටික හොඳට පුරුදු වෙන්න ඕන දුවේ පුතේ. මම ඕගොල්ලන්ට ඊටාම කරුණාවෙන් කියනවා ගෙදර අයියලා අක්කලා නංගිලා මල්ලිලා ඉන්නවා නම් ඒගොල්ලොත් එක්ක මේ වගේ ප්‍රශ්න අහන්න. ප්‍රශ්නයක් අහන්න, ඒගොල්ලන්ට උත්තර දෙන්න, ඔව් කියලා උත්තර දෙන්න කියන්න, නැහැ කියලා ඒ වගේ පුරුදු වෙන්න. මොකද ඉංග්‍රීසි කතා කරන භාෂාවයි ලියන භාෂාවයි කියලා දෙකක් නැහැනේ. ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගත්තා නම් ඒකම තමයි ලියන්නෙත්. ඒක නිසා හරිම ලේසි ඕගොල්ලන්ට ඉංග්‍රීසි ඉගෙනගෙන ඒ පාස් එකක් අරගෙන හොඳට හොඳ අනාගතයක් තියෙන විදිහට ඔයගොල්ලන්ගේ අනාගතය සකස් කරගන්න. ඉතින් ඒක නිසා පුළුවන් තරම් ඉංග්‍රීසි කතා කරන්න ඕන. මේ වගේ ප්‍රශ්න අහන්න ඕන, ඔව් කියලා උත්තර දෙන්න ඕන,
නැහැ කියලා උත්තර දෙන්න ඕන. ඔයගොල්ලෝ ඉස්කෝලේ ගිහිල්ලා ටීම් එකක් හදාගන්න 6-7 දෙනෙක් හරි ටීම් එකක් හදාගෙන ඒ ටීම් එක ඇතුලේ කතා කරන්න. මේ වගේ ප්‍රශ්න අහන්න උත්තර දෙන්න නැහැ කියලා ඔව් කියලා ඇෆර්මැටිව් නෙගටිව් වලින්. එතකොට ඔයගොල්ලෝ පුරුදු වෙනවා දුවේ පුතේ. ඒක අනිවාර්යයෙන්ම කරන්න. මේ පාඩම් මුල ඉඳලා කරේ නැතිනම් ඊගාව පාඩමට යනකොට අමාරුයි. ඒක තවත් අලුත් ක්‍රමයක්නේ කියලා දෙන්නේ. ඒක නිසා මේ ක්‍රම හොඳට එදාට පුරුදු වෙන්න. මං හිතා ආදරෙන් දුවලා පුතාලට කියන්නේ ඒක කරන්න. හරි. මේක ආයෙසරයක් අපි බලමු. he is a kind teacher කියන එකේ is එක මුලට ගන්නවා. එතකොට is he a kind teacher? ඔහු කරුණාවන්ත ගුරුවරයෙක්ද? එතකොට yes he is a kind teacher. Yeah, he is a kind teacher. Negative එක නම් no he is not a kind teacher. No he is not a kind teacher. නැහැ. ඔහු කරුණාවන්ත ගුරුවරයෙක් නෙමෙයි. හරි. ඊගාව එක බලමු අපි. Kamala is a beautiful girl. අපි කලින් හදපු වාක්‍යයක් මේ Kamala is a beautiful girl. කමලා ලස්සන ගෑනු ළමයෙක්. එතකොට මේක කමලා ලස්සන ගෑනු ළමයෙක්ද කියලා ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? is එක මුලට ගන්නවා. Is Kamala a beautiful girl? Anna, that is the question form. What is the affirmative form? Yes, Kamala is a beautiful girl. Oh, Kamala ලස්සන ගෑනු ළමයෙක්. Yes, Kamala is a beautiful girl. Negative form එක no, Kamala is not a beautiful girl. No, Kamala is not a beautiful girl. Kamala ලස්සන ගෑනු ළමයෙක් නෙමෙයි. හරි. ඊගාව වාක්‍ය අපි ගමු 4 වෙනි වාක්‍ය. The cat is on the roof. මේකත් අපි කලින් පාඩමක හදපු වාක්‍යයක්. පූසා වහල උඩ ඉන්නවා. On the roof. The cat is කියන්නේ පූසා ඉන්න. මෙතන the cat කියන්නේ අපි දන්න පූසෙක්. හොඳට මතක තියාගන්න ඒවා ආපහු මම මතක් කරනවා. The cat is පූසා ඉන්න කොහෙද? On the roof. එහෙමයි වාක්‍ය හදලා තියෙන්නේ. එතකොට ප්‍රශ්නයක් අහනවා. Is the cat on the roof? පූසා වහලේ උඩ ඉන්නවද? Is cat on the roof? පූසා වහලේ උඩද ඉන්නේ? එතකොට ඔව් කියලා උත්තර දෙනවා නම් affirmative form එකෙන් නම් yes, the cat is on the roof. ඔව් පූසා වහලේ උඩ ඉන්නවා. Yes, the cat is on the roof. ඔව් පූසා වහලේ උඩ ඉන්නවා. negative form එකෙන් නැතිනම් no, the cat is not on the roof. No, the cat is not on the roof. පූසා වහලේ උඩ නැහැ. ඉතින් ඒ විදිහට තමයි අපි උත්තර දෙන්නේ. හොඳයි. ඊගාව වාක්‍ය අපි ගමු. ඒක බහුවචන. දේ කියන්නේ ඔව්හුනේ. එතකොට දේ එක්කලා අපි යොදාගන්නේ ආ කියන verb එක. අපේ මගේ කලින් පාඩම් වලින් කරා. ඒවා පැහැදිලි නැත්නම් බලන්න. එතකොට they are clever students. ඒගොල්ලෝ ඔව්හු දක්ෂ ළමයි. students කියන්නේ ළමයි. student ළමයා බහුවචන වෙනකොට s එකක් එනවා students. They are clever. clever කියන්නේ දක්ෂ. They are clever students. ඒගොල්ලෝ දක්ෂ ළමයි. එතකොට ඒගොල්ලෝ දක්ෂ ළමයිද කියලා අපි ප්‍රශ්නයක් අහනවා නම් මෙතන ක්‍රියාපදේ මොකද්ද? ආ. මෙතන ක්‍රියාපදේ ආ. එමනම් ආ කියන ක්‍රියාපදේ මුලට ගන්නවා. ආදී. එතකොට ආදී clever students. ඒගොල්ලෝ දක්ෂ ළමයිද? ආදී clever students. මේවා කියලා හොඳට හුරු කරගන්න ඕන පුතේ. ඉක්මනට කතා කරන්න පුරුදු වෙන්න ඕන. ස්පීකින් වෙලෙන්මයි ඕගොල්ලන්ගේ ඉංග්‍රීසි හදාගන්න පුළුවන් වෙන්නේ. ඒක නිසා අර වගේ ගෲප් එකක් හදාගෙන නිතරම කතා කරන්න ඕන. මේවා හදාන්න ඕන. ක්වෙස්චන් එකක් අහන්න ඇෆර්මැටිව් ෆෝම් එකෙන් උත්තර දෙන්න ඔව් කියලා, නෙගටිව් ෆෝම් එකෙන් උත්තර දෙන්න නැහැ කියලා. හරි. බලමු. ආදී clever students. ඒගොල්ලෝ දක්ෂ ළමයිද? ඔව් නම් කොහොමද අපි උත්තර දෙන්නේ affirmative form එකෙන්? Yes, they are clever students. Yes, they are clever students. නැතිනම් negative form එකෙන් නම් no, they are not clever students. No, they are not clever students. හරි. ඒ විදිහට පුරුදු වෙන්න. ඊගාවට අපි 6 වෙනි වාක්‍යය ගත්තා. His books are under the desk. මේකත් අපි කලින් හදපු වාක්‍යයක්. ඒ වීඩියෝස් බලලා ඉගෙන ගන්න. එතකොට his books are under the desk.
ඒ කියන්නේ මොකද්ද? ඔහුගේ පොත් his books තියෙනවා කොහෙද? under යට the desk එක යට. his books ඔහුගේ පොත් තියෙනවා under the desk එක යට. හරි. ඒක අපි ප්‍රශ්නයක් කරලා හදන්නේ කොහොමද? එක මුලට ගන්නවා. එතකොට are his books under the desk. එහෙමයි ප්‍රශ්නේ හදාගන්නේ. එතකොට බුක්ස් කියන එක තමයි මෙතන සබ්ජෙක්ට් එක වෙන්නේ, උත්තේ වෙන්නේ. හිස් කියන්නේ නාම විශේෂණයක්. ඔහුගේ පොත්. එතකොට කියන එක මුලට ගන්නවා. his books under the desk. his books under the desk. ඔහුගේ පොත් ඩෙස්ක් එක යට තියෙනවද? ඒක තමයි ප්‍රශ්නේ. his books under the desk? Affirmative form නම් yes, his books are under the desk. ඔහුගේ පොත් ඩෙස්ක් එක යට තියෙනවා. Yes, his books are under the desk. Negative නම් no, his books are not under the desk. No, his books are not. හොඳට මතක තියන්න එක ගාවටම not එක එන්න ඕන. එතකොට no, his books are not under the desk. නෑ. ඔහුගේ පොත් ඩෙස්ක් එක යට නෑ. ඒක තමයි negative form එක. හොඳයි. මේ වගේ එතකොට වාක්‍ය ගොඩාක් හදන්න පුළුවන් දුවේ පුතේ ඔයාලට. ඊස් එක දාලා, ඈම් එක දාලා, එක දාලා ගොඩාක් වාක්‍ය හදන්න පුළුවන්. දැන් ඒක වචන සිංගියුලර් වලට තමයි අපි ඊස් යොදාගන්නේ. ආවල යොදාගන්නේ අපි බහුවචන නාමපද වලට. එතකොට අපි ඈම් එක යොදාගන්නේ අයි එක්කලා. එතකොට ඈම් එකයි ඊස් එකයි එකයි පාවිච්චි කරලා දැන් ඕගොල්ලන්ට ක්වෙස්චන් අහන්න පුළුවන්. ඇෆර්මැටිව් ඔව් කියන ෆෝම් එකෙන් උත්තර දෙන්න පුළුවන්. නෙගටිව් නැහැ කියන ෆෝම් එකෙන් උත්තර දෙන්න පුළුවන්. මේ ටික ගොඩාක් හොඳට ප්‍රැක්ටිස් කරන්න. මේ වීඩියෝ එක නිතර බලලා මේ වාක්‍ය පොත්වල ලියාගෙන තව මේ ඔයගොල්ලෝ නිදර්ශන අරගෙන හොඳට කතා කරලා පුරුදු වෙන්න. ඊගාවට මං ඊගාව වීඩියෝ එකකින් තවත් ඔය වගේ ග්‍රැමර් ඔයගොල්ලන්ට ඉදිරියට කියලා දෙනවා. ඒවා හොඳට ඉගෙන ගන්න පුතේ. අමාරු නැහැ. මන් දිගටම වීඩියෝස් කරගෙන යනවා. ඔයගොල්ලන්ට විස්තර කරලා හොඳට කියලා දෙනවා. හොඳට ඒක තේරුම් ගන්න. හරි. එහෙමනම් මගේ channel එකට අලුතෙන් ආපු අය මගේ මේ channel එක subscribe කරලා නැතිනම් subscribe කරන්න. එතනම තියෙන bell එකත් ක්ලික් කරන්න. එතකොට වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට ලැබෙනවා. හරි එහෙමනම් පුතේ සුබ දවසක් සියලුම දෙනාට. goodbye.